අද බාර් එකට යන්න මොකද්ද ගහන ප්ලෑන් එක? ආවා අයිඩියා එකක්. සිතු සිතු පොඩ්ඩක් එන්නකෝ පුතේ. මගේ පුතේ ළඟදී මේ චූටි ග්ලාස් වගේ එකක් මිගෙන ආව නේද? ඔව්. හොඳ පුතා වගේ ඒක එකක් අරන් එන්න මට පොඩ්ඩක් බලන්න. ආ මෙන්න තාත්තේ. ආ හරි මගේ පුතේ. හරි. එතකොට දැන් මේක හොඳයිද කියලා බලන්න ඕනේ. ඔව්. එහෙනම් මං පොඩ්ඩක් ටවුන් එකට ගිහින් එන්නද? මේකට දැන් අපි මොනවා හරි දාන්න ඕනේ. ඉතින් එතකොට මේක පොට් ග්ලාස් එකක් නේ. ඔව්. එතකොට මේකට දාන්න මං පොට් එකක් අරන් එන්නම් හොඳද කියලා බලන්න. පොට් ඒ ඉතින් වතුර දාලා try කරන්න පුළුවන් ඔයාට. Okay.